හෙලෝ මගේ රක්තරයි යාළුවනේ. යකා මල්ලි තුඹුරට යන්න යන්නේ. අපි වීඩියෝ එකක් කරමු. අපේ පාට් එක මම වැඩිපුරත් එක්ක අද දානවා. යකා මල්ලි මේ බලන්න ගයිස් තුඹුර අඳින්නවා ගයිස්. කල කපලා තියෙන්නේ. ඒක නම් අපි ඉතින් සීරියස් ගණන් ගත්තේ නෑ. නෑ අපේ කුඹුර ගයිස් අපි දැන් වීඩියෝ එකක් කරන්න යන්නේ. ඈත මම වැඩ කරනවා. මං එතන ගිහින්ම පෙන්නන්නම්. අපේ පැලක් තියෙනවා යාළුවනේ. සුපිරි ඉතින් මේවා කොළඹ පැත්තේ කට්ටියට එහෙම තමයි වටින්නේ. සුන්දර වෙල් යාය. අපේ අම්මා ඉතින් වැඩ කරනවා. මේක තමයි අපේ පැල. අදින් අපේ අම්මා වැඩ කරනවා.